ආයුබෝවන් ළමයි, මම වෛද්‍ය විශ්ව පෙරේරා. ඉතින් මම ජීව විද්‍යා ගුරුවරයෙක් විදිහට වැඩ කටයුතු කරනවා අවුරුදු කිහිපයක සිටම. ඉතින් ඔයගොල්ලන්ට සුබ පණිවිඩයක් ගෙන එන්න තමයි මේ වීඩියෝ එක අරන් එන්නේ. මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ දැනුවත් කරන්න කැමති අපේ මෙහෙවර.lk වෙබ්සයිට් එකත් එක්ක ඔයාලට අපේ පන්තිත් එක්ක සහභාගී වෙන්න පුළුවන්. අපේ තියරි පන්ති, රිවිෂන් පන්ති, ඒ වගේම පේපර් ක්ලාසස් වලට. ඒ විතරක් නෙමෙයි, ඔයාලට අපේ පන්තියට සහභාගී වෙන්න බැරි දිනවල නම් තියෙන්නේ ඒ සම්බන්ධව තියෙන පාඩම් මාලාවන් පාඩමෙන් පාඩමට වීඩියෝ කෝස් විදියට ඉතාමත්ම අඩු මුදලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ කෝසස් මිලදී ගැනීම තුළින් ඔයාලට හම්බ වෙනවා චාන්ස් එකක් ඉතාමත්ම අඩු කාලයකින්, ඒ වගේම පන්තිය කරන්න කලින් එහෙම නැත්නම් ඉස්කෝල වල කරන්න කලින් ඔයාලට ඕනම දිනයක ඕනම වෙලාවක මේ වීඩියෝස් නරඹලා පාඩම සම්පූර්ණයෙන්ම හොඳටම තේරුම් ගන්න. ඒ වගේම වැදගත් කාරණාව තමයි මේ පාඩමක් ඉවර වෙනකොට ඔයාගේ අතින්ම ලියපු ලස්සන ෂෝට් නෝට් එකක් ඔයාට හම්බ වෙලා තියෙනවා. ඒ වගේම තමයි රිසෝස් බුක් එක කියවන ගැන අවබෝධයක් හම්බ වෙනවා වගේම රිසෝස් බුක් එකේ මොන කොටස්ද රචනා ප්‍රශ්න වලට වැදගත් වෙන්නේ, MCQ වලට වැදගත් වෙන්නේ, SCQ වලට වැදගත් වෙන්නේ කියලා අදහසකුත් හම්බ වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම මේ පාඩම් මාලාවට අදාළව රචනා ප්‍රශ්න සාකච්ඡාවකුත් මේ වගේ අන්තර්ගත වෙනවා. ඉතින් පාඩමෙන් පාඩම ඔයාලට මේ විදිහට මිලදී ගන්න පුළුවන් හැම වීඩියෝ එකකටම ඔයාගෙන් අය කරන්නේ ඉතාමත්ම සුළු මුදලක්. ඉතින් මෙහෙවර.lk මතක තියාගන්න, ගිහිල්ලා සර්ච් කරන්න ඔයගොල්ලෝගේ Google එකේ එහෙම නැත්නම් ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකේ ගිහිල්ලා විශ්ව පෙරේරා, ඩොක්ටර් විශ්ව පෙරේරා කියලා සර්ච් කරලා බලන්න ඔයාට හම්බ වෙයි ක්ලාසස්, ඒ වගේම අපේ වීඩියෝ පාඨමාලා සම්බන්ධයෙන් තොරතුරු ටික. එහෙනම් හැමෝටම ජය වේවා.